අදවන විට කොළඹ ජාතික රෝහල රිජ්වේ ආර්යා ළමා රෝහල රත්නපුර ශික්ෂණ රෝහල කරාපිටිය ශික්ෂණ රෝහල ඇතුළු බොහෝ රෝහල් කොවිඩ් රෝගීන්ගෙන් පිරිගොස් අවසන්. පළමු හා දෙවන කොවිඩ් රැල්ලේදී රෝගීන් වෙන් කර ඉතා ආරක්ෂිතව ප්‍රතිකාර කළත් ඒ සියල්ල මේ වන විට බිඳ වැටී තිබෙනවා. කොවිඩ් වාට්ටුවල ඇඳන් යටද ඔක්සිජන් අවශ්‍ය රෝගීන් සිටින බව අප ඊයේ වාර්තා කළා. තත්ත්වය පැයෙන් පැය දිනෙන් දින බරපතල වෙමින් තිබෙන බවයි වාර්තා කිරීමට සිදුව ඇත්තේ. මේ අපගේ සහෝදර මාධ්‍යවේදිනියක් ඇගේ අත්දැකීම් Facebook ඔස්සේ සටහන් කර තිබූ ආකාරයයි. ඉන්දියාව ගැන මම කියපු නිවුස් දැන් මම ඇස් දෙකෙන් දකිනවා. දැන් වෙලාව අලුයම 1:20. මේ කළුබෝවිල රෝහලේ කොවිඩ් වාට්ටුව. වාට්ටුවේ එක් ඇඳක රෝගීන් දෙදෙනෙකු හෝ තුන්දෙනෙක්. ඔවුන් අසාධ්‍ය රෝගීන්. වාට්ටුවේ බිම ඇඳන්නට තවත් පිරිසක් ඔක්සිජන් ලබා ගනිමින් ජීවිතේ බේරගන්න සටන් කරනවා. අඩිතියා ඇවිදින්න බය හිතන තරමටම බිම රෝගීන්. ඉතිරි සීලු ආසල්තෙයින් එලිමහනේ බංකු පුටු මත හෝ ගස්පාමුල. තවත් පිරිසක් වැලි පොළවේ ඇතිරිල්ලක් හෝනමැතිව. මේ පාන්තරත් ඇඩ්මිෂන් පෝලිම ගොඩක් තිකයි. අපහසුවෙන් සොයාගත් පුටුවක් මත අම්මා තබා මාගල් බැම්මක් උඩට වී ඇයට උපස්ථාන කරනවා. සීතලේ මදුරුවන් තලමින් මේ හැමෝම කොරෝනා එක්ක සටන් කරනවා. මගේ ඇස් ඉදිරිපිටම පැය කිහිපයක් තුළ දෙදෙනෙක් මිය ගියා. ඇතමුන් ක්ලාන්ත වී ඇද වැටෙනවා. කාර්ය මණ්ඩලය සීමිතයි. ඔවුන් දේවකාරිය තරමටම රාජකාරී ඉටු කරන්නේ වෙහෙස නොබලා. මගේ අම්මා මේ විදිහට කොරෝනා එක්ක සටන් කරද්දී තාත්තා දින ගණනාවක් ඔක්සිජන් මැෂිමකට ජීවිතේ දීලා බලන් ඉන්නවා. මේ ජීවිතය ඇතුලේ මීට වඩා විඳින්න දුකක් නැහැ. මීට වඩා අසරණකමකුත් නැහැ. හෙට මමත් ආසාදිතයෙකු වෙයි. මට කියන්න තියෙන්නේ එකම දෙයයි. කොරෝනා සුළුවෙන් තකන්න එපා. පුළුවන් තරම් පරිස්සම් වෙන්න. පවුලේ හැමෝම පරිස්සම් කරගන්න. මාස එකහමාරකට පමණ පසු දෛනික වැඩිම කොවිඩ් මරණ සංඛ්‍යාව ඊයේ වාර්තා වුණා. එලෙස වාර්තා වූ කොවිඩ් මරණ සංඛ්‍යාව 82ක්. අදාළ මරණ සියල්ල පසුගිය තුන්වනදා සිදුව ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් තහවුරු කළේ. මියගිය පුද්ගලින් අතරට කාන්තාවන් 41ක් හා පිරිමි පුද්ගලින් 41 දෙනෙකුද ඇතුළත්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 4727ක් ලෙසයි. පසුගිය 28වනදා සිට ඊයේ දිනේ වන විට මෙරටින් කොවිඩ් මරණ 500කට අධික සංඛ්‍යාවක් වාර්තා වුණා. අඛණ්ඩව 7වන දිනටත් කොවිඩ් රෝගීන් 2000 සීමාව ඉක්මවා ඊයේ දිනත් වාර්තා වුණා. ඊයේ වාර්තා වූ සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව 2561ක්. මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවද 318000 සීමාව ඉක්මවා ගොස් අවසන්. ඒ අනුව රට තුළ දෛනික කොවිඩ් රෝගීන් ඉහළ යාමේ ප්‍රධාන හේතුව ඩෙල්ටා වෛරසය බවයි විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා සඳහන් කළේ. රට වසා දැමීමකින් තොරව වෛරසය පාලනය සඳහා තීන්දුව දිරන ගන්නා බවද ඒ මහතා වැඩිදුරටත් සියතට ප්‍රකාශ කළා. මේ ඩෙල්ටා ප්‍රභේදයේ ඉදිරියේදී කවදා හෝ දිනක ලංකාවේ ප්‍රධානම ප්‍රභේදය බවට පත් වෙයි. ඊටත් වඩා ප්‍රබල ප්‍රභේදයක් ඇවිල්ලා මේ ඩෙල්ටා ප්‍රභේදය අභිබවා ගියේ නැත්නම්, ඉතින් ඒ තත්ත්වය තුළ අපි හිතනවා මේ වන විටත් ක්‍රමානුකූලව යම් ප්‍රමාණයකට අපේ රටේ ඩෙල්ටා ප්‍රභේදය ආක්‍රමණය කරලා ඇති කියලා. ඒකට වෙනම පරීක්ෂණ කිරීම කොහොමද කරගෙන යනවා. නමුත් ඒ ප්‍රවික්ෂණ ප්‍රතිඵල එනකල් බලාගෙන ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට පරිස්සම් වෙන්න තියෙන ක්‍රියාවලිය ඩෙල්ටාවටත් එකයි, අනෙක් ප්‍රභේදවලටත් එකයි. ඒ නිසා අපි අර සෞඛ්‍ය පුරුදු අනුගමනය කිරීමෙන් කටයුතු කිරීම තමා ඩෙල්ටාද නැද්ද කියලා කල්පනා කරමින් ඉන්නේ නැතුව කළ යුතු දේ. ඒක සඳහා සියලු දෙනාම පෙළ ගැස්වීම තමා මේ අවස්ථාවේ වැදගත් වෙන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.